ලෝකයේ විශාලතම භාණ්ඩ ප්‍රවාහන නෞකාවන් වලින් එකක් සුවසෙල හිර වෙනවා. මේ නිසා ලෝකයේ නාවික ගමනාගමනයට බාධා ඇති වෙනවා. එමගින් විවිධ රටවලට පමණක් නෙවෙයි ලෝක ආර්ථිකයටත් දැඩිව බලපෑම් කරන සිද්ධියක් බවට පත් වෙනවා. මෙම නෞකාවේ බඳේ විශාල අක්ෂරයෙන් එවර්ග්‍රීන් නමින් පින්තාරු කර තිබෙනවා. එනිසා බොහෝ දෙනෙක් සිතුවේ මේ නෞකාවේ නම එවර්ග්‍රීන් කියලා. නමුත් මේ නෞකාවේ නම එවර්ග්‍රීන් නෙවෙයි, මේ නෞකාවේ නම එවර්ගිවන්. මෙම නෞකාව අයත් සමාගම තමයි එවර්ග්‍රීන් කියලා හඳුන්වන්නේ. මෙම සමාගම නෞකා 39කින් යුක්ත සමාගමක්. එම නෞකා 39න් නෞකා 20කම මුලට එවර් කියන නම යොදලා තියෙනවා. ඉන් අනතුරු යොදන නමෙන් තමයි නෞකාවේ නම වෙනස් කොට තිබෙන්නේ. උදාහරණයක් විදිහට එවර් ගුඩ්, එවර් ගේයින්, එවර් ගේයින්ට් වගේ නම් වලින් මේ නෞකා හඳුන්වනවා. ඒ නිසා මේ නැවේ නම එවර්ග්‍රීන් නෙවෙයි, සමාගමේ නම තමයි එවර්ග්‍රීන් කියලා හඳුන්වන්නේ. නැවේ නම තමයි එවර්ගිවන්. මේ නෞකාව මුදවා ගැනීම තරමක් අමාරු වෙනවා. මුදවා ගැනීම කියන්නේ මේ නෞකාවේ මාර්ගය යලිත් නිවැරදි දිශාවට යොදවා ගැනීම තමයි ගලවා ගැනීම කණ්ඩායම් වලට තිබෙන දැවැන්තම අභියෝගය බවට පත් වෙන්නේ. මේ නෞකාව ඉතා විශාල නෞකාවක්. දිග අඩි 1300කට වඩා වැඩි. හරියට නිව්යෝර්කී ස්ටේට් එම්පයර් ගොඩනැගිල්ලටත් වැඩිය විශාලත්වයෙන් යුක්ත නෞකාවක්. එම නිසා විශාල තග්ග යාත්‍රා ප්‍රමාණයක්, කුඩා ප්‍රමාණයේ නැව් විශාල සංඛ්‍යාවක්, ඒ වගේම විවිධ යන්ත්‍ර සූත්‍ර භාවිතා කරන සිද්ධ වෙනවා යලි මේ නෞකාව නිවැරදි මාර්ගයට ගැනීම සඳහා. අවසානයේ ගලවා ගැනීමේ කණ්ඩායම් වලට උදම් රළ සහ සුළඟ ආධාරයෙන් යන්ත්‍ර සූත්‍රවලත් සහයෝගය ඇතිව යලි නැව නියම මාර්ගයට ගැනීමට ඔවුන්ට හැකියාව ලැබෙනවා. ගෝලීය වෙළඳාමෙන් 12%කටත් වැඩි ප්‍රමාණයක් සිද්ධ වෙන්නේ සුවසැල හරහා. මධ්‍යධරණී මුහුද සහ රතු මුහුද සම්බන්ධ කරන නාවික ගමනාගමන මාර්ගය පිහිටලා තිබෙන්නේ මේ සුවසැල හරහා. කොටිම කියනවා නම් ආසියාව සහ යුරෝපය සම්බන්ධ කරන කෙටිම මුහුදු මාර්ගයේදී තිබෙන්නේ සුවසැල හරහා. එනිසා මේ ජාත්‍යන්තර වෙළඳ මාර්ගයේ අතිශය වැදගත් තීරණාත්මක මංසන්ධයක්. මෙම අසීරු මෙහෙයුමෙන් පස්සේ නෞකාව යලි නිවැරදි දිශාවට ගත්තයින් පසුව තග්ග යාත්‍රා එය සැමරීම සඳහා Tamanගේ නලාව එකවර මහා හඬින් නාද කරන්න පටන් ගන්නවා. ඔවුන් ප්‍රීති ഘോഷා නගනවා. මොකද ගෝලීය බලපෑමක්, ගෝලීය ආර්ථිකයට බලපෑමක් ඇති කරපු සුවසැල යලි අවහිරතාවයෙන් මුදවලා නාවික ගමනාගමනයට විවෘත කළ සතුට තමයි ඔවුන් සමරන්නේ. මෙම අනතුරටපත් වූ නෞකාව යලි නිවැරදි දිශාවට ස්ථානගත කිරීමේ වගකීම බාරගත් H සල්වේජ් නැමැති සමාගමේ ප්‍රධාන විධායක නිලධාරීවරයා පසුගිය සඳුදා ග්‍රීන්ච් වෙලාවෙන් සවස 3:05ට මෙම නෞකාව යලි නිවැරදි දිශාවට ස්ථානගත කළ බවට නිවේදනය කරනවා. දින 3ක් තිස්සේ මෙම අවහිර වීම නිසා නෞකාවන් විශාල සංඛ්‍යාවක් Tamanගේ ගමන නවතා අවහිර කරගෙන තිබුණා. මෙමගින් ලෝක ආර්ථිකයට ඒ බලපෑම යලි යථාවත් කරන්නට අවම වශයෙන් තවත් මාස 3කට වඩා වැඩි කාලයක්වත් ගතවන බවට විශේෂඥයන් මත පළ කරනවා. ටොන් ලක්ෂ 2කටත් වඩා වැඩි බරකින් යුක්ත මෙම නෞකාව යලි ස්ථානගත කිරීමට ගලවා ගැනීමේ සමාගමට මහත් පරිශ්‍රමයක් දරන්නට සිද්ධ වෙනවා. එක් අවස්ථාවක ඔවුන් ඒ අසල තිබුණු කුඩා නෞකාවන් වලට කන්ටේනර් පෙට්ටි 18000ක් යොමු කරමින් නැවේ බර අඩු කිරීමේ කාර්යාවලියේ නිරත වෙනවා. මෙම ක්‍රියාන්විතය සඳහා තග්ග යාත්‍රා 13ක් සම්බන්ධ වෙනවා. කුඩා නැව් විශාල ප්‍රමාණයක්. නැව සිරවීමෙන් යලි යථා තත්ත්වයට පත් කර ගැනීම සඳහා යන්ත්‍ර සූත්‍ර මගින් මඩ සහ වැලි කියුබික් මීටර් 30000කට වඩා වැඩි ප්‍රමාණයක් ඉවත් කොට තිබුණා. අපි මේ පටිගත කිරීම සිද්ධ කරන අවස්ථාව වන විට නෞකාව සුවසැල අසල පිහිටි ග්‍රේට් බිටර් ලේක් නැමැති ප්‍රදේශයේ නැංගුරම්ලා තිබෙනවා. එහිදී සම්පූර්ණ නැව ඉතා සූක්ෂම ලෙස පරීක්ෂාවකට ලක් කරනවා. දැනට අනාවරණය වන තොරතුරු වලට අනුව කිසිදු යාන්ත්‍රික ගැටලුවක් හෝ කිසිදු බහලුම් වලට වන හානියක් වාර්තා වන්නේ නැහැ. මේ නැවේ කාර්ය මණ්ඩලයෙන් අවසාන අවස්ථාව වන තෙක් ඉන්දියන් ජාතිකයන් 25 දෙනෙකු නිරන්තරයෙන් රැඳී සිටිනවා.
ඔවුන් කළ සේවය සහ ඔවුන්ගේ කැපකිරීම වෙනුවෙන් සියලු දෙනාගේ ප්‍රශංසාවන් ඔවුන් වෙත යොමු වෙනවා. එනිසා ලෝක ආර්ථිකයට දැඩි බලපෑමක් එල්ල කළ සුවසැලේ සිර වූ එවර් ගිවන් නෞකාව ලෝකය පුරා ප්‍රචලිත වෙච්ච මාතෘකාවක් බවට පත් වෙනවා. එම නිසා ලෝක ආර්ථිකයට එමගින් සිදු වූ හානිය යලි යථාවත් කිරීමට ඉතා ඉක්මනින් අවස්ථාව ලැබේවා යයි අපි ප්‍රාර්ථනා කරමු.